තාක්ෂණයේ ස්මාර්ට් දි දකින්න කැමති ඔයාලවදත් ආයිබෝවන් කියලා පිළිගන්නවා SL TEC MASTER YouTube channel එකට. අද මම අරගෙන ආපු මේ වීඩියෝ එක බලන එකතු වුණ ඔයා අනිවාර්යයෙන්ම PUBG සෙල්ලම් කරන කෙනෙක් කියලා මම දන්නවා. ඒ වගේම ලංකාවටම සංචරණ සීමා දාලා තියෙන මේ කාලය තුල ගොඩක් දෙනා PUBG ක්‍රීඩාව තමන්ගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගෙන අලුතෙන් accounts හදාගෙන අලුතෙන්ම PUBG සෙල්ලම් කරන්න එකතු වෙලා ඉන්නවා කියලා මමත් ඔයත් හැම දෙනාම මේ වෙනකොට දන්න කරුණක්. මොකද ඒකට හේතුව ගොඩක් දෙනා ගෙවල් ඇතුළට වෙලා ගොඩක් කම්මැලි කමේ ඉන්නේ. ඒ PUBG ක්‍රීඩාව ඔයාගේ ෆෝන් එකට දාගෙන සෙල්ලම් කරන්න පටන් ගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ යාළුවෝ වගේම නෑදෑයොත් එක්ක උනත් එකතු වෙලා ගොඩක් ෆන් එකේ මේ ගේම් එක සෙල්ලම් කරන්න. ඒ වගේම මේ වෙනකොටත් PUBG සෙල්ලම් කරන බොහෝ දෙනෙක් දන්නේ නැහැ කොහොමද හරියාකාරව තමන්ගේ ගේම් එකේ තමන්ට පහසු විදිහට control settings ටික හදාගන්න කියලා. ඉතින් අද මම අරගෙන ඇවිල්ලා තියෙන මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බැලුවොත් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන PUBG ගේම් එකේ control settings වල අනවශ්‍ය දේවල් මොනවද අවශ්‍ය දේවල් මොනවද කියලා හරියාකාරව තේරුම් කරගෙන අවශ්‍ය දේවල් විතරක් මේ control settings වල තියාගෙන අනවශ්‍ය දේවල් ටික අයින් කරලා ඉතා ලස්සනට සරලව ඔයාගේ control ටික හදාගන්න. 3 fingers 4 fingers වලින් PUBG සෙල්ලම් කරන ඔයාලටත් අද මම මේ ගෙනල්ලා තියෙන වීඩියෝ එකේ control settings වලින් ඔයාලගේ දැනුමටත් එකතු කරගන්න පුළුවන් කරුණු ගොඩක් තියෙනවා කියලා මම හිතනවා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පුංචි දේවල් ටිකක් මතක් කරන්නත් තියෙනවා. PUBG සෙල්ලම් කරනකොට ඔයාලගේ pin එක යනවා වැඩිද? එහෙම නැත්නම් ඔයාලට guns වල recoil හරියට control කරගන්න අමාරුද? ඉතින් මෙන්න මේ දේවල් ගැන මම මගේ channel එකේ videos දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඉතින් පහසුවෙන් මගේ channel එකට ගිහලා channel එකේ playlist කියන එකට ගිහලා playlist යටතේ තියෙන gaming site කියන playlist එක click කරොත් ඔයාලට එතනින් මම දාලා තියෙන මේ PUBG ගැන videos සියල්ලම බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේ videos එක බලන්න කියලා මතක් කරන ගාම අපි යමු අද වීඩියෝ එකට. ඔයාලට මේ දකින්න තියෙන control settings ටික තමයි ඔයාලට PUBG විසින් එවලා තියෙන normal control settings ටික. ඉතින් එයාලා එවලා තියෙන මේ control settings ටිකෙන් අපිට මේ game එක සෙල්ලම් කරන්න ගොඩක් අමාරුයි. ඉතින් අපිට පුළුවන් මේ ටික අපිට කැමති විදිහට හිතේ හැරියට අපිට සෙල්ලම් කරන්න පහසු විදිහට වෙනස් කරගන්න. ඉතින් ඒක කරගන්න ඕන නම් ඉස්සල්ලාම අපි මෙතන තියෙන settings icon එක click කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා එතන පහළ තියෙනවා control කියලා බාර් එකක්. අන්න ඒක select කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට customize කියලා කහ පාටින් කොටුවක් පෙන්වනවා. අන්න ඒක click කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට තමයි basic වගේ normal settings ටික හදලා ඉවරලා තියෙන්නේ. දැන් අපි මේ ටික වෙනස් කරගෙන යන්නේ අපි කැමති විදිහට. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට පේනවා මේ ඔයාගේ teammates ලගේ names පෙන්නන තැන ගොඩක් ලොකුවට පෙන්වනවා. ඉතින් මේ ටික අපිට මෙච්චර ලොකුවට පේන්න අවශ්‍ය නැහැ. ඒ නිසා අපිට පුළුවන් මේක මෙන්න මේ විදිහට 85ක් 86ක් වගේ ගානක් දීලා මෙන්න මේ විදිහට මේක තව ටිකක් පොඩි කරගන්න. මොකද එතකොට පුළුවන් අපිට අපේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ මේක එක දේවල් වලට යන ස්ක්‍රීන් එක ගොඩක් අඩු කරගන්න. මම පොඩ්ඩක් මේ ටික සයිඩ් එකට දාගෙන එකින් එක හදලා ඔයාලට පෙන්නන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන kill message යන එකක් තියෙනවා. අන්න ඒකත් ගොඩක් ලොකුවට පෙන්නන්න. ඉතින් අපිට මේවා ගොඩක් ලොකුවට බලා ගන්න අවශ්‍යතාවයක් නැහැ. පොඩිවට තියෙන තරමට අපිට ගේම් එක සෙල්ලම් කරනකොට පහසුයි. එන්න ඒ නිසා මම ඒකත් 70%ක් වගේ අඩු කරලා මෙන්න මේ විදිහට ආයෙත් අරන් ගිහිල්ලා අපේ teammates ලගේ names පෙන්නන තැන යටට මෙන්න මේ විදිහට ගිහිල්ලා set කරනවා. ඉස්සල්ලාම අපි කරගන්න ඕනේ ඔන්න ඔය දේ. අපි එක සයිඩ් එකක ඉඳලා මේ දේවල් හැමීට හදාගෙන යමු. දැන් ඔයාලට පේනවා මෙතන තියෙනවා fire button එක. ඉතින් ගොඩක් වැදගත් button එකක්. මේ button එක පොඩිවට තියෙන තරමට ඔයාට rush වලදී එහෙම fire කරන්න ටිකක් අමාරුයි. ඒ නිසා අනිවාර්යයෙන් මෙන්න මේ fire button එක ගොඩක්ම ලොකුවට තියාගන්න ඔයාගේ අවධානය දෙන්න. මම ඒක මෙන්න මේ විදිහට 100ට 122ක් වගේ ගානකට දාගන්නවා. මොකද කියනවා මේ fire button එක ගොඩාක් පොඩිවට තිබ්බොත් එහෙම හදිස්සිය ඔයා rush කරන rush එකක් යන වෙලාවකදී fire button එක එබෙන්නේ නැති වෙන්න පුළුවන් හදිස්සියට. ඒ නිසා ලොකු කරගන්න. ඒ වගේම ඔයාලට මෙතන තියෙනවා backpack එක ගොඩක් පුංචිවට පෙන්වන්න. හිතන්නකෝ rush එකක් වෙලාවදී ඔයාගේ යාළුවෙක්ට medipack එකක් ඕනනවා කියලා. ඔයාට එතකොට medipack එකක් දෙන්න මෙන්න මේ විදිහට back button එක click කරන්න ඕනේ. ඒකලා තමයි drop කරලා දාන්න තියෙන්නේ. ඉතින් මේක චූටියට තිබ්බොත් එහෙම ඔයාට එතනදී ගොඩක් අපහසු වෙනවා bag එක click කරන්න. ඒ නිසා බෑග් එකේ size එකත් මෙන්න මේ විදිහට 125ක් 126ක් වගේ ගානකට දීලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් උඩට වෙන්න තියාගන්න.
බැක්පැක් එකත් එක්කම ඊට එහාට වෙන්න තියෙනවා ෆස්ට් පර්සන් තර්ඩ් පර්සන් ස්විච් කරන බටන් එක මෙන්න මේක ඉතින් අපිට අත්‍යවශ්‍ය වෙන්නේ නැති දෙයක් නිසා මේක මම මෙන්න මේ විදිහට පහලට කරලා තියා ගන්නවා. ඊළඟ වැදගත්ම දේ තමයි ඔයාගේ කන්ට්‍රෝලර් එක. ඉතින් මේ කන්ට්‍රෝලර් එක මම හදාගන්න විදිහටම හදාගන්න කියලා මම ඔයාලට කියන්නේ නැහැ. ඔයාලා කැමති නම් මම හදන විදිහට හදාගන්න. මොකද මම හදන විදිහෙන් ඔයාලට ගේම් එක සෙල්ලම් කරන්න ගොඩක් පහසුයි. මෙන්න මේ විදිහට කන්ට්‍රෝලර් එක පුංචිම කරගන්න. මේ විදිහට පුංචිම කරගන්නකොට 150ක් වගේ ගානක් තමයි පෙන්නන්නේ. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් අර දුවන්න උඩට අදින්න ඕන එක තියෙන්නේ. අන්න ඒක උඩට ඇදලා තියෙන්නේ. ඉතින් මේක පුළුවන් තරම් පාතට කරලා ඔයාගේ කන්ට්‍රෝලර් එකට ළඟින් තියාගන්න. මෙහෙම කරේ ඇයි කියලා මම වීඩියෝ එක අවසානයේදී ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ මේ peak and fire buttons දෙක අපිට බලා ගන්න පුළුවන්. ඒක එක බටන් එකක් මෙන්න මේ විදිහට කන්ට්‍රෝල් එක එක පැත්තකටත් අනිත් බටන් එක මෙන්න මේ විදිහට අනිත් පැත්තටත් මම තියා ගන්නවා. හරි අපි දැන් අපේ කන්ට්‍රෝල් සෙටින්ග්ස් වල එක සයිඩ් එක දේවල් ටික හදාගෙන ඉවරයි. තව ඔයාලට පේනවා මෙතන කැන්සල් බටන් එක තියෙනවා. මෙන්න මේ කැන්සල් බටන් එකත් ගොඩක් පාතර ගන්නවා. මොකද කියනනම් හදිස්සියවත් ඔයා ග්‍රැනේඩ් එකක් කුක් කරද්දි මේක කැන්සල් කරන්න අවශ්‍ය වුණොත් මේ වගේ පාතින් තියෙනකොට ඔයාගේ ෆින්ගර් එකෙන් මේක ඉක්මනට කැන්සල් කරන්න පහසුයි. ඉතින් අපි යමු දැන් ඊළඟ සයිඩ් එකට. ඊළඟ සයිඩ් එකේ තියෙන සෙටින්ග්ස් ටික කොහොමද හදාගන්නේ කියලා බලන්න. ඉතින් ඔයාලට පේනවා මේ ලයික් බටන් එකක් තියෙනවා. ඒක ඉතින් අපිට ගොඩක් අත්‍යවශ්‍ය වෙන්නේ නැති දෙයක්. ඒ නිසා ලයික් බටන් එක මම මෙන්න මේ විදිහට පහතට දාගන්නවා. ඒ වගේම ඩ්‍රයිව් බටන් එකයි ගෙට්ටින් බටන් එකයි මෙන්න මේ විදිහට අයිනට වෙන්න තියෙන එක මම පොඩ්ඩක් මැදට වෙන්න තියාගන්නවා. මොකද ඒක අපිට ගොඩක් පහසුයි. ඉතින් මම කියන්නේ ඔයාලට මේ විදිහටම හදාගන්න කියලා. ඔයා කැමති නම් විතරක් මේ විදිහට ඒ බටන්ස් ටිකත් මැදට වෙන්න තියාගන්න. මොකද කියනවා රෂ් එකක් වගේ වෙලාවකදී ඔයාලට එකපාරටම වාහනෙන් එළියට බහින්න උනොත් එහෙම ෆයර් බටන් එකත් එක ක්ලික් කරනකොට හරියට ඒක කරගන්න බැරි වෙනවා. අන්න ඒ නිසා ඒ ටික මැදට දැම්මේ. ඊට පස්සේ මම ආපහු යන්න මගේ අනෙක් ෆයර් බටන් එකට මෙන්න මේ විදිහට ඒ ෆයර් බටන් එකත් පොඩ්ඩක් මේ පැත්තට ගන්නවා. ඊට පස්සේ මේකේ සයිස් එක මම දානවා 125ක් වගේ. ඔයාලට මේක ලොකුයි වැඩි කියලා හිතනවා නම් ආපහු 120කට වගේ අඩු කරගන්න. එහෙම නැත්නම් 115කට වගේ අඩු කරගන්න. ෆයර් බටන් එක ලොකුවට තියෙන තරමට ගොඩාක් ලොකුට නෙවෙයි ලොකුවට තියෙන තරමට ඔයාලට පහසුයි. ඒ වගේම ගන්න එක රීලෝඩ් කරන බටන් එකත් චූටිවට තියෙනකොට ඔයාලට මේක සමහර වෙලාවකදී අපහසු වෙන්න පුළුවන් හදිස්සියේ ගන්න එක රීලෝඩ් කරනකොට. ඒ නිසා මෙන්න මේ රීලෝඩ් බටන් එකත් අනිවාර්යයෙන්ම ඔයා 100ට 125ක් 126ක් වගේ ගාණක් දාලා තියාගන්න. අපේ ෆයර් බටන් එක තව චුට්ටක් මම මේ විදිහට උට්ට ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ක්‍රවුච් බටන් එක. ඒ කියන්නේ නැවිලා යන බටන් එක. මෙන්න මේ බටන් එකත් අපි ටිකක් ලොකු කරගන්න ඕනේ. මොකද චූටිවට තියෙනකොට ඔයාලට ගොඩක් අමාරුයි ඒක ක්ලික් කරන්න. ඒ නිසා 130ක් වගේ ඒ වගේ ගානකට මෙන්න මේක තියාගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා නිකන් මේ බැම්මක් අල්ලලා පයින් වගේ මේ අයිකන් එකක් තියෙනවා. මෙන්න මේක අපිට අවශ්‍ය වෙන්නේ නැති දෙයක්. සමහරවිට ඔයාලට අවශ්‍ය නැවද දන්නේ නැහැ. මට නම් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේක අවශ්‍ය වෙන්නේ නැති දෙයක් තමයි බොහෝ දුරට. ඉතින් ඒකේ සයිස් එක මෙන්න මේ විදිහට අඩුව කරලා ට්‍රාන්ස්පරන්සි එකත් මෙන්න මේ විදිහට අඩුවම කරලා දාලා උඩ අයිනකට ගිහින් තියන්න. මොකද ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැති දෙයක් නිසා. ඔයාලට මෙතන තියෙනවා ඩවුන් දාන බටන් එක. මෙන්න මේ බටන් එකත් පොඩ්ඩක් උඩට කරලා අයින තියෙනක චුට්ටක් කුට්ට කරලා ඒකේ සයිස් එකත් මෙන්න මේ විදිහට වෙනස් කරගන්න පුළුවන් නම් 100ට 120ක් වගේ තියෙන ගානක මෙන්න මේකේ සයිස් එකත් තියාගන්න. මොකද ඔයා ෆයර් කරනවත් එක්කම ඔයාගේ මූවමන්ට් හොඳට තියෙන්න ඕනේ. ඉතින් මූවමන්ට් හරියට කරගන්න ඕන නම් ඔයාලට රෂයක් වෙලදී එකපාරට ඩවුන් දාන්න උනත් මේ බටන් එක ටිකක් ලොකුවට තියෙනකොට ඉක්මනට ක්ලික් කරන්න පහසුයි. ඒ නිසා 120ක් වගේ ගානක් තියාගන්න. මම තව පොඩ්ඩකට මේ අයින තියෙන දේවල් ටික අයින් කරගන්නවා. මම ආපහු ඒ ටික හරියට හදන විදිහ ඔයාලට කියලා දෙන්නම්. පොඩ්ඩකට අයින් කරගන්නවා. මොකද අනිත් සෙටින්ග්ස් ටික මට එතකොට ඉතා පහසුවෙන් හදාගන්න පුළුවන් නිසා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන ජම්ප් බටන් එක තියෙනවා. ගොඩක් පුංචිවට තියෙන්නේ. ඉතින් මේ ජම්ප් බටන් එක තමයි ගොඩක් වැදගත් බටන් එකක් වෙන්නේ ෆයර් බටන් එකට පස්සේ. ඉතින් මේකේ සයිස් එකත් මම මෙන්න මේ විදිහට වැඩි කරලා 140ක් වගේ ගාණක් දාගන්නවා. මම ඒකත් අන්තිමට කියලා දෙන්නම්. අයි ජම්ප් බටන් එක මෙච්චර ලොකු කරේ කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මැප් බටන් එක තියෙනවා. ඉතින් මැප් එක ගොඩක් ලොකුවට තියෙන්නේ. අපි කොහොමද මැප් එක ඕපන් කරගන්න ඒක උඩ ක්ලික් කරන නිසා මැප් එක පොඩි කරගත්තා කියලා අපිට අවාසියක් වෙන්නේ නැහැ. මම ඒ නිසා මැප් එකේ සයිස් එක මෙන්න මේ විදිහට 180ක් වගේ ගානකට දාගන්නවා. ස්ක්‍රීන් එකේ ඉඩ ගොඩක් අඩු කරගන්න තරමට ඒක ඔයාට පහසුවක් වෙනවා. අන්න ඒකයි මම කිව්වේ මැප් එකත් පොඩි කරගන්න කියලා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ආපහු බටන් එකක් තියෙනවා ක්‍රවුච් වෙලා ෆයර් කරනවා වගේ බටන් එකක්. මෙන්න මේකත් ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ නැති බටන් එකක්. ඔයාලට මේක අවශ්‍ය වෙන්නේ නැත්නම් මම වගේම මේ වගේ උඩ අයිනකට අරන් ගිහිල්ලා බටන් සයිස් එක අඩුම කරලා ට්‍රාන්ස්පරන්සි එකත් මෙන්න මේ විදිහට අඩුම කරලා දාලා ඒක අයින් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලගේ මැසේජ් බටන් එක, ඔයාලගේ ටීම්මේට්ස්ලත් එක්ක කතා කරන එක. ඉතින් මෙන්න මේක මේ විදිහට උඩ මැප් එක ගාවම අයිනට වෙන්න තියාගන්න.
මෙන්න මේ විදිහට මම තියාගත්තා වගේ ඒ අයිනට වෙන්න එක තියාගන්න. ඒකේ size එක lock කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒත් එක්කම අපිට මෙතන බලා ගන්න පුළුවන් exit button එක. ඉතින් මේ exit button එක මේ අයිනට දාලා තියෙනවට වඩා ගොඩක් ඔයාට ලේසි මේ exit button එක ඔයාගේ fire button එකට ළඟින් තියාගන්න එක. මොකද මම එහෙම කියන්න හේතුව තමයි හදිසියවත් ඔයා rush එකකට යනකොට fire කර ඉන්න ගමන් ඔයාලට exit කරන්න ඕනොත් එහෙම ඉක්මනින්ම මේ exit button එක click කරලා ඔයාගේ වාහනයෙන් එළියට බහැලා ඉක්මනින් ආපහු fire කරන්න හැකියාව තියෙනවා මේ buttons දෙක පුළුවන් තරම් ළඟින් තියාගන්න එකේ. ඉතින් ඔයා කැමති නම් මේ exit button එක ඔයාගේ fire button එක ගාවට වෙන්නම පොඩ්ඩක් තියාගන්න. එතකොට ඒක ඔයාට ගොඩක් පහසුයි ගේම් එක සෙල්ලම් කරද්දී. අපිට තවත් වැදගත් බටන් එකක් තමයි මේ ලොකේෂන් මාක් එකක් තියෙන මේ බටන් එක. ඉතින් සප්ලයි වගේම එනිමේ හෙඩ්ස් දානකොට මෙන්න මේක ගොඩක් වැදගත් වෙන බටන් එකක්. ඉතින් මේ බටන් එකේ සයිස් එක ගොඩක් පුංචිවට නම් තියෙන්නේ. ඔයාට පුළුවන් මේක 130ක් වගේ දාගන්න. මොකද මේ බටන් එකත් අපිට ගොඩක් වෙලාවට හැම වෙලේම වගේ අත්‍යවශ්‍ය වෙන බටන් එකක්. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා ස්කෝප් බටන් එක. ස්කෝප් බටන් එක පුළුවන් තරම් අයිනට වෙන්න තියාගන්න. මොකද අපි හැම වෙලේම ස්කෝප් කර බලන්නේ ගොඩක් වෙලාවට ස්නයිප් කරනකොට තමයි ස්කෝප් කරන්නේ. එහෙම නැත්නම් 2 ස්කෝප් එකක් 3 ස්කෝප් එකක් වගේ දාලා වුණත් ගොඩක් වෙලාවට ස්ප්‍රේ කරනකොට තමයි මෙන්න මේ ස්කෝප් බටන් එක ක්ලික් කරන්න. ඉතින් ගොඩක් වෙලාවට මේක අයිනට වෙන්න තියනවා. ඔයාට පුළුවන් ඉක්මනින්ම ස්කෝප් එකේ බුවා ඒත් එක්කම ෆයර් බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට අයිනට තියාගන්න එක ඒක ඔයාට වාසි වෙයි කියලා මම හිතනවා. ඔයා අකමැති නම් වෙන තැනක තියාගන්න ඔයාට හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා ඔයාට ස්කෝප් කියලායි සයිඩ් කියලායි තව පුංචි බටන් දෙකක්. ඉතින් මේ බටන් දෙක ඔයාට අවශ්‍ය වෙනවද ඇත්තටම? මට නම් අත්‍යවශ්‍ය බටන් දෙකක් නෙවෙයි. ඒ නිසා මම ඒක කලින් වගේ මුර අයිනට දාලා සයිස් එක අඩුම කරලා ට්‍රාන්ස්පරන්සි එකත් අඩුම කරලා මේ බටන්ස් දෙක නැති කරලම දානවා. ඒ කියන්නේ පේන්නේ නැති කරලම දාලා අයින් කරලා දානවා. මොකද මේ බටන්ස් ටික අත්‍යවශ්‍ය වෙන්නේ නැති බටන්ස් ටිකක් නිසා. මේ විදිහට අත්‍යවශ්‍ය නැති බටන්ස් අයින් කිරීම තුළින් ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එකට යන ඉඩ ගොඩක් අඩු කරගන්න. ඒ වගේම එතකොට මේවා අඩු වෙන තරමට ඔයාට ඉතා පහසුවෙන් ගේම් එක සෙල්ලම් කරන්නත් හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මෙතන ඩ්‍රොප් ලූට් බොක්ස් එකයි ඒ වගේම ලූට් හෑන්ඩ් එකයි පෙන්නනවා මෙන්න මෙතනින්. ඉතින් අපිට පුළුවන් මේ දෙකත් ඔයා කැමති විදිහට පොඩ්ඩක් පහතට වෙන්න මෙන්න මේ විදිහට තියාගන්න. ඉතින් මේක මෙතනම තියන්න අවශ්‍ය නැහැ. ඔයා කැමති තැනක තියාගන්න පුළුවන්. ඉතින් ගොඩක් පහසුයි මේ වගේ තැනක තිබ්බොත් ඉක්මනින්ම අපිට ක්ලික් කරන්න පුළුවන්. අන්න ඒකයි මම මේ වගේ තැනක තියාගත්තේ. ඊට පස්සේ ඔයාට පෙන්නනවා මෙන්න මේ හැක් වගේ බටන් එකක්. ගොඩක් වැදගත් බටන් එකක්. ඉතින් මේකේ සයිස් එකත් ඔයා වැඩි කරගන්න ඕනේ 100ට 135ක් 136ක් වගේ. ඇයි මේ බටන් එක මම මෙච්චර ලොකු කරගත්තේ? ඒකත් වීඩියෝ එක අවසානයේදී මම කියලා දෙන්නම්. ඇයි මේ ඇහැක් වගේ තියෙන මේ අයිකන් බටන් එක මෙච්චර ලොකු කරගත්තේ කියලා. ඊට පස්සේ මේ රන් බටන් එක තියෙනවා. මේකත් ගොඩක් වැදගත්. ඉතින් මේකත් මම සයිස් එක මෙන්න මේ විදිහට වැඩි කරගන්නවා 100ට 150ක් වගේ දානවා. ඉතින් මේ රන් බටන් එකත් ඇයි මම ලොකු කරේ කියලා ඒකත් මම වීඩියෝ එකේ අන්තිමේදී ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන settings එකයි mic එකයි speaker buttons ටිකයි තියෙනවා. ඒ ටිකත් මේ විදිහට මම කලින් map එක පොඩි කරගත්ත නිසා map එක අයිනට වෙන්න මෙන්න මේ විදිහටම ගිහින් තියා ගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් කොයි වගේ කැත විදිහටද තිබ්බේ අපේ control settings ටික. දැන් කොච්චර ලස්සනට පෙන්වනවද අපේ control settings ටික. ඒ වගේම අපි මේ ටික save කරගන්න ඕනේ. save කරලා අපි ආපහු training mode එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ටික සෙල්ලම් කරන්න පුළුවන් වෙන්නේ කියලා. මතකද මම control settings හදාගන්නකොට කිව්වා මෙන්න මේ control එක පුළුවන් තරම් පොඩි කරගන්න. ඒ වගේම මේ උඩට දුවන්න තිබ්බ ඉර පුළුවන් තරම් control එක ගාවට වෙන්න කොට කරලා තියාගන්න කියලා. ඉතින් එහෙම කියන්න ප්‍රධාන හේතුව තමයි හිතන්නකො මේ වෙලේ ඔයා PUBG game එකේ කොහේ හරි දුව ඉන්නේ කියලා loot කරන්න හරි එහෙම නැත්නම් enemy කෙනෙක්ට fire කරන්න හරි දුව ඉන්නේ. ඔයා මේ දුවන අතරතුර කවුරු හරි කෙනෙක් ඔයා දිහා බලාගෙන aim කරන් ඉන්නවා. ඉතින් එයා හරියට ඔයාට fire කරනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම hit වෙනවා. ඉතින් මේ hit එක අඩු කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට පැද්දි දුවන එකේ. ඉතින් ගොඩක් හොඳ ප්‍රෝ ටිප් එකක් තමයි මේක. ඔයා මේ විදිහට control හදාගත්තොත් ඔයාට ඉතා පහසුවෙන් මේ විදිහට පැද්දි දිවීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මම ඔයාලට කිව්වා මේ ජම්ප් බටන් එක ලොකු කරගන්න කියලා. ඉතින් ඒක ලොකු කරගත්තකින් ඔයාට ඇති වෙන වාසිය තමයි ඔයා හදිස්සියේ රෂ් එක ඉන්න වෙලාවක උනත් ඔයාගේ මූවමන්ට් හොඳට තියෙනවා නම් එනිමේ කෙනාට ඔයාට ෆයර් කරගන්න ගොඩක් අමාරුයි. ඉතින් ඔයා ෆයර් කරන ගමන් මේ ජම්ප් බටන් එක ඔබවා එහාට මෙහාට මූව් වෙවි ෆයර් කරොත් ඒක ඔයාට ගොඩක් වාසි වෙනවා ඔයාගේ එනිමේ කෙනාව කිල් කරන්න. ඒ වගේම රන් බටන් එක ක්ලික් කරලා ඔයාට කන්ට්‍රෝල් එක අවශ්‍ය නැතුව ඉතා පහසුවෙන් රන් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මම ඔයාලට කිව්වා මේ හැක් වගේ බටන් එක තියෙනවා ඒක ලොකු කරගන්න කියලා.
ඒක ලොක් කරගත්ත එකේ වාසිය උනේ ඒක ඔයාලට කන්ට්‍රෝල් කරන්න ගොඩක් පහසු වුණා. ඉතින් මේකත් ගොඩක් අත්‍යවශ්‍ය බටන් එකක් ඔයාලට. ඒ වගේම මැප් එකත් පොඩිකට තිබ්බ කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක උඩ ක්ලික් කරපුවම මැප් එක කොහොමත් ඕපන් වෙනවා. ආයේ තවත් දෙයක් තමයි මෙන්න මේ බෑක්පැක් එක. ඔයාලට පේනවා බෑක්පැක් එකත් දැන් ඉතා පහසුවෙන් අපිට ඕපන් කරන්න පුළුවන්. චූටිවට තියෙනට වඩා ඒක පහසුවෙන් අපිට ඕපන් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මොකද හිතන්නේ PUBG සෙල්ලම් කරන ඔයාලා වෙනුවෙන් මම අදාරගෙන ආපු වීඩියෝ එක ගැන. බොහෝ විට මේ වීඩියෝ එකේ පුංචි එක කරුණක් හරි ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා මම හිතනවා. බොහෝ විට ගොඩක් දන්න පිරිස් වලට වඩා නොදන්න පිරිස් ඉන්න නිසා මම එයාලට මේ control settings මෙන්න මේ විදිහට හදාගන්න කියලා මේ වීඩියෝ එක අරගෙන එන්න හිතුවා. ඒ වගේම PUBG වලට එකතු වෙන ඔයාගේ අලුත් යාළුවෙක් ඉන්නවා නම් එයාටත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නයි බලාපොරොත්තු සමුගන්න කලින් මතක් කරනවා තාම ඔයාලා මාව subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න bell button එකත් click කරන්න දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.